අයිබෝවන් කියලා පිළිගන්නවා SL Night Power YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට ඔයාලා හැමෝම අපි මීට කලින් වීඩියෝ වලින් කතා කරා YouTube channel එකක් කරන අයට වටිනා වැදගත් වීඩියෝ කිහිපයක්ම ගැන. ඒ තමයි YouTube වීඩියෝ වලට tags හදන හැටි, ඒ වගේම YouTube channel එකක් හදන හැටි, channel එකක් හදන්න කලින් අපි සැලකිලිමත් වෙන්න ඕනේ මොන වගේ දේවල්ද පිළිබඳ කියන එක. මෙන්න මේ වගේ වීඩියෝ කිහිපයකට පස්සේ අද අපි ඇවිල්ලා ඉන්නේ නිවැරදිව YouTube වීඩියෝ එකක් අපේ channel එකේ අප්ලෝඩ් කරන්නේ කොහොමද කියලා කතා කරන්න. වැඩි කතා නැතුව දැන් අපි යමු අපේ වීඩියෝ එකට. නිවැරදිව YouTube වීඩියෝ එකක් අපේ channel එකට අප්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා කතා කරන්න. මේ විදියට දැන් මම මගේ පරිගණකයට ඇවිල්ලා ඉන්නේ. අපි මුලින්ම අපේ YouTube ස්ටුඩියෝ එකට යන්. මේ විදියට මම මගේ YouTube ස්ටුඩියෝ එකට යනවා. මේ විදියට YouTube ස්ටුඩියෝ එකට ගියාම අපිට බලා ගන්න පුළුවන් අපේ දකුණු අත පැත්තේ උඩින්ම create කියන option එකක් තියෙනවා. ඔයාලා මෙන්න මේ create කියන option එක උඩ click කරන්න ඕනේ. එතකොට මේ විදියට option කිහිපයක්ම අපිට බලා ගන්න පුළුවන් වෙනවා. පළවෙනියට තියෙන්නේ upload videos කියලා, ඊට පස්සේ go live, ඊට පස්සේ create post කියන එක. දැන් අපිට මෙතනින් අවශ්‍ය වෙන්නේ upload videos කියන එක. දැන් මම මේ විදියට upload videos කියන එක උඩ click කරනවා. එතකොට අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. දැන් ඔයාලා මෙතනින් select files කියන එක උඩ click කරන්න ඕනේ. එතකොට මේ විදියට අපේ පරිගණකයට තමයි අපි එන්නේ. දැන් මෙතනින් ඔයාලගේ වීඩියෝ තියෙන ලොකේෂන් එකට ඔයාලා මේ විදියට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය වීඩියෝව තෝරලා open කියන එක දෙන්න. ඊට පස්සේ අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. මෙතනින් ඔයාලට පුළුවන් වීඩියෝ එකේ details ටික හදාගන්න. උඩම තැන වීඩියෝ එකේ title එක, ඒ කියන්නේ වීඩියෝ එකේ මාතෘකාව, ඊට පස්සේ වීඩියෝ එකේ description එක. ඊළඟට මම මෙතනින් next කියන එක දෙන්නම්. ඊට පස්සේ මෙතනත් මම next කියන එක දෙන්නම්. මෙතනත් මම next කියන එක දෙන්නම්. ඔයාලට මතක ඇති අපි මීට කලින් වීඩියෝ එකකින් කතා කරා වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න පෙර අපි මොනවද දැනගන්න ඕනේ කියලා. අපි ඒකෙන් හදලා තිබ්බේ අර public default කියන එක යටතේ අපේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරද්දිම private විදිහට යන්න කියලා. ඒක තමයි මෙතන මේ private කියන එක select වෙලා තියෙන්නේ. දැන් මෙතනින් මම මේක schedule කියන එක තෝරලා දෙන්නම්. ඒ කියන්නේ මේක වීඩියෝ එක මම schedule කරනවා අනාගතයේ දවසක public වෙන්න කියලා. මම මේ විදියට දැන් මෙතනින් මේ දිනේ තෝරලා දෙන්නම්. මෙතනින් අපිට කැමති විදියකට දිනේ තෝරලා දෙන්න පුළුවන්. ඒ වගේම මෙතනින් අපිට කැමති විදියකට මේක public වෙන්න ඕන වෙලාව තෝරලා දෙන්න පුළුවන්. හරි, මේ විදියට ඔයාලා වෙලාව තෝරගෙන ඉවර වෙලා මෙතන තියෙන මේ schedule කියන එක උඩ click කරන්න. එතකොට මෙන්න මේ වගේ තැනක් එන්නේ. ඔයාලට පුළුවන් මේක close කරලා දාගන්න. හරි, එතකොට මෙතන අපේ දකුණු අත පැත්තේ පල්ලෙහායි අපේ වීඩියෝ එක අප්ලෝඩ් වෙලා තියෙන ප්‍රමාණය බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මෙන්න මේ අප්ලෝඩ් කරන වීඩියෝවේ අනික් settings ටික හදාගන්න. ඒ කියන්නේ අපි වීඩියෝ එක අප්ලෝඩ් කරද්දි මේ විදිහට settings හදාගත්තේ නැහැනේ. next දීලා schedule කරලා මෙතෙන් ආවා. ඔයාලට පේනවා ඇති දැන් මේ වීඩියෝ එක අප්ලෝඩ් වෙලා ඉවරයි සම්පූර්ණයෙන්ම. ඊට පස්සේ මේකේ process එකක් යනවා. ඊට පස්සේ මෙතන checking කියලා එනවා. ඒක හරහා තමයි අපේ වීඩියෝ එකේ මොනවා හරි copyright දේවල් තියෙනවද කියලා check කරන්නේ. ඒක check කරලා ඉවරුනාම මෙන්න මේ විදිහට අපේ වීඩියෝ එක HD version එකට process කරනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපේ මෙන්න මේ වීඩියෝ එක මෙන්න මේ විදියට schedule වෙලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. දැන් අපි බලමු මේ විදියට අප්ලෝඩ් කරගත්ත වීඩියෝ එකේ ඉතුරු settings ටික අපි හදාගන්නේ කොහොමද කියලා. දැන් ඔයාලට පේනවා ඇති මෙතන මම May 30 වෙනිදාට schedule කරපු වීඩියෝ එකක් තමයි තියෙන්නේ. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ වීඩියෝ එකේ ඉස්සරහින්ම තියෙන පොඩි පැන්සලක සලකුණක්. ඒ කියන්නේ අපේ edit සලකුණ. දැන් මම මෙන්න මේ edit සලකුණ උඩ click කරනවා. එතකොට අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. දැන් ඔයාලට පුළුවන් මෙතන මේ title කියන එක යටතේ අපේ වීඩියෝ එකේ title එක හදාගන්න. මම ඔයාලට මීට කලින් වීඩියෝ එකකින් කතා කරා YouTube tags නිවැරදිව හදාගන්නේ කොහොමද කියලා. එතනදී මම මෙන්න මේ වගේ notepad file එක තමයි මෙන්න මේ tag එක ඇතුළුව මෙන්න මේ ටික type කරගෙන තියාගත්තේ. දැන් ඔයාලට පුළුවන් මෙන්න මේ විදියට උඩම තියෙන මගේ title එක මෙන්න මේ විදියට මගේ title එක select කරගෙන ඉවර වෙලා මේ විදියට මම control X අකුර භාවිතා කරලා මේක cut කරගෙන මගේ වීඩියෝ එකේ title එක තියෙන තැනට ඇවිල්ලා control V භාවිතා කරලා මේක paste කරගන්නවා.
ඊට පස්සේ තියෙන අපේ description එක හදාගන්න වැඩි. ඔයාලට පුළුවන් මෙතනින් මේ description එකත් මෙන්න මේ විදියට හදාගන්න. මේ description එක හදාගන්න වැඩි නම් ඔයාලගේ channel එකට එහෙම නැත්නම් ඔයාලට ආවේනික විදියට ඔයාලා හදාගන්න ඕනේ. මගේ වීඩියෝ වල description එක මම හදාගන්නේ මෙන්න මේ ආකාරයට හින්දා මම මෙන්න මේ විදියට මගේ description එක හදාගන්නවා. ඊට පස්සේ තියෙන්නේ අපේ tag ටික දාගන්න. මම මේ විදියට මෙන්න මේ hashtag ටික සියල්ලම select කරගෙන ඉවර වෙලා Ctrl X භාවිතා කරලා cut කරගෙන නැවතත් මෙතනට ඇවිල්ලා Ctrl V භාවිතා කරලා paste කරගන්නවා. මේ description එක හදාගද්දී ඔයාලට පේනවා ඇති අපිට point 5000ක් විතරයි use කරන්න පුළුවන්. ඒක ගැන ඔයාලා සැලකිලිමත් වෙන්න ඕනේ අනිවාර්යයෙන්ම. අපිට description එකට අත්‍යවශ්‍යම දේවල් විතරක් පාවිච්චි කරන්න. මොකද එහෙම නැති වුණොත් අපේ අත්‍යවශ්‍යම දේවල් වලට මේකේ point ගාන මදි වෙනවා. ඔයාලට පේනවා ඇති මගේ point 5000න් 4922ක්ම පිරලා තියෙන්නේ. ඒ කියන්නේ මගේ description එක මේ point 5000න් උපරිම දෙයක් කරලා තියෙනවා. මොකද ඉතුරු වෙලා තියෙන්නේ point ගොඩක්ම පොඩි ප්‍රමාණයක්. ඔයාලත් ඔයාලගේ description එක හදද්දී මෙන්න මේ විදියට ඔයාලගේ description bar එකෙන් උපරිම ප්‍රයෝජනයක් ලැබෙන විදියට ඔයාලගේ description එක හදාගන්න. ඊට පස්සේ පල්ලෙහායින් තියෙනවා thumbnail කියලා තැන. මෙතනින් තමයි අපේ වීඩියෝ එකට thumbnail එකක් දාගන්නේ. ඒ කියන්නේ අපේ කාගේ හරි වීඩියෝ එකක් ප්ලේ කරද්දී වීඩියෝ එක ඉස්සරහට පේන රූපයක් අන්නේ රූපය දාගන්නේ මෙන්න මේක හරහා තමයි. මේ thumbnail කියන එක යටතේ ඔයාලට පේනවා ඇති thumbnail තුනක් අපිට YouTube එක විසින්ම select කරලා දීලා තියෙනවා. ඔයාලට කැමති නම් පුළුවන් මෙන්න මේ thumbnail එකක් තෝරලා ඔයාලගේ වීඩියෝ එකට දාගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතන මුලින්ම තියෙන upload thumbnail කියන එක හරහා ඔයාලගේ පරිගණකයට ගිහිල්ලා ඔයාලා හදාගත්ත thumbnail එකක් ඔයාලගේ පරිගණකයට දාගන්න. මම දැන් මේ විදිහට upload thumbnail කියන එක හරහා යන්නම්. මේ විදිහට ගිහිල්ලා මම මගේ thumbnail එක තියෙන තැනට දැන් යනවා. හරි. ඊට පස්සේ මම මෙන්න මේ thumbnail එක මේ විදිහට select කරලා open කියන එක දෙන්නම්. එතකොට අපේ thumbnail එක අපේ වීඩියෝ එකට මෙන්න මේ විදිහට add වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන්නේ playlist කියන option එක. මෙන්න මේක හරහා පුළුවන් අපේ මේ වීඩියෝ එක අපි හදලා තියෙන playlist වලින් මොන playlist එකටද එහෙම නැත්නම් මොන playlist වලටද ඇතුළත් වෙන්න ඕනේ කියලා මේ විදිහට select කරන්න. ඔයාලට අවශ්‍ය playlist එක මේ විදිහට select කරලා එහෙම නැත්නම් ඔයාලට අවශ්‍ය playlist එක මේ විදිහට select කරලා done කියන එක දෙන්න. එතකොට මේ playlist එකට අපේ වීඩියෝ එක add වෙනවා. මෙතන ඔයාලට තෝරලා දෙන්න පුළුවන් ඔයාලා මේ වීඩියෝ එක හදන්නේ පොඩි ළමයිටද එහෙම නැත්නම් ඔයාලා මේ වීඩියෝ එක හදන්නේ සාමාන්‍යයෙන් හැමෝටම බලන්න පුළුවන් විදිහටද කියලා. මගේ වීඩියෝ එක හදන්නේ හැමෝටම බලන්න පුළුවන් විදිහට හින්දා no is not made for kids කියන එක තෝරලා දෙන්නම්. ඊට පස්සේ පල්ලෙහා තියෙනවා age restriction කියලා option එකක්. ඔයාලා මෙන්න මේක ළඟ තියෙන මෙන්න මේ ඊතලේ උඩ ක්ලික් කරාම අපිට එනවා මෙන්න මේ වගේ option එකක්. මෙතනින් ඔයාලට පුළුවන් ඔයාලා මේ වීඩියෝ එක හදන්නේ අවුරුදු 18ට වැඩි අයටද එහෙම නැත්නම් ඕන කෙනෙක්ට බලන්න පුළුවන් විදිහටද කියලා. මෙතනත් මම මේ වීඩියෝ එක තෝරලා දෙන්නේ ඕන කෙනෙක්ට බලන්න පුළුවන් විදිහට කියලා. හරි. ඊට පස්සේ පල්ලෙහායින් තියෙනවා show more කියලා option එකක්. අපි දැන් මෙන්න මේ show more කියන option එක උඩ click කරමු. එතකොට අපිට මෙන්න මේ විදිහට තවත් option ටිකක් බලා ගන්න පුළුවන් වෙනවා. මේ විදිහට පල්ලෙහාට ආපුවාම මෙතන තියෙනවා tags කියලා option එකක්. මෙන්න මේකට අපි දාන්න ඕනේ hashtag නෙමෙයි. මේ tags යටතේ අපි දාන්න ඕනේ උදාහරණයක් විදිහට අපි YouTube එකේ search කරනවා කියමුකෝ කාර් එකක් ගැන හොයන්න. මම search කරනවා Toyota Allion කියලා. අන්න ඒ විදිහට අපි YouTube එකේ search කරන අපේ වීඩියෝ එකට ගැලපෙන දේවල් තමයි මෙතන දාන්න ඕනේ. මගේ වීඩියෝ එක නම් තියෙන්නේ Google Lens ගැන. මම මේ විදිහට Google Lens ගැන tag ටිකක් හදාගෙන තියෙන්නේ. මේ tag හදාගන්න විදිහත් අපි කතා කරා මීට කලින් කතා කරපු tag හදාගන්නේ කොහොමද කියන වීඩියෝ එකේ. මේ විදිහට මට ගැලපෙන tag කිහිපයක් තෝරගෙන ඉවර වෙලා මේ විදිහට Ctrl X ගහගෙන cut කරගෙන Ctrl V ගහගෙන මගේ tag line එකට paste කරගන්නවා. හරි. මෙතනත් ඔයාලට පේනවා ඇති මේ tag දාද්දි point 500ක් විතරයි දාන්න පුළුවන් වෙන්නේ. ඒකින්ද ඔයාලා මේකෙත් මේ tag bar එක use කරද්දි අනිවාර්යයෙන්ම point 500ම පිරෙන විදිහට ඔයාලගේ වීඩියෝ එකට ගැලපෙන tag දාන්න. ඒක ඔයාලගේ channel එකේ වගේම ඔයාලගේ වීඩියෝ එකටත් ගොඩක් වැදගත් වෙයි.
හරි දැන් මගේ ටැග් මේ විදිහට වැඩි වෙලා තියෙන්නේ. එතකොට ඔයාලට පේනවා ඇති අපේ දකුණු අත පැත්තේ උඩම තියෙන save button එක භාවිතා කිරීමට හැකියාවක් නැහැ. මොකද මෙතන ටැග් එහෙම නැත්නම් මේ ටැග් බාර් එකේ 0.500ට වැඩි හින්දා 0.539ක් තියෙන හින්දා දැන් මම මෙතනින් මට අත්‍යවශ්‍යම නොවන ටැග් ටිකක් අයින් කරගන්නම් 0.500 වෙනකන්. හරි දැන් මම මේ විදිහට මගේ ටැග් බාර් එක 0.500ම සම්පූර්ණ වෙන විදිහට හදාගෙන තියෙන්නේ. ඊට පස්සේ තව ටිකක් පල්ලෙහාට ගියාම අපිට බලා ගන්න පුළුවන් වීඩියෝ ඩීටේල්ස් යටතේ වීඩියෝ ලැන්ග්වේජ් එක, ඊට පස්සේ ටයිටල් ඇන්ඩ් ඩිස්ක්‍රිප්ෂන් ලැන්ග්වේජ් මේවා ගැන අපි මීට කලින් කතා කරා. වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න කලින් අප්ලෝඩ් සෙටින්ග්ස් කියන වීඩියෝ එක යටතේ. ඊට පස්සේ මෙතන පල්ලෙහායි තියෙනවා රෙකෝඩින් ඩේට් ඇන්ඩ් ලොකේෂන් කියන එක. මෙතන රෙකෝඩින් ඩේට් කියලා යටතේ ඔයාලට පුළුවන් ඔයාලා මේ අප්ලෝඩ් කරන වීඩියෝ එක රෙකෝඩ් කරගත්ත දිනය තෝරලා දෙන්න. ඒ වගේම ඊට එහා පැත්තෙන් ඔයාලට පුළුවන් ඔයාලා ඉන්න ලොකේෂන් එක තෝරලා දෙන්න. මම මේ විදිහට මෙතනින් ශ්‍රී ලංකා කියලා තෝරලා දෙන්නම්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාලා ඉන්න ගම ප්‍රදේශය උනත් මෙතන තෝරලා දෙන්න. හැබැයි මේ ලිස්ට් එකේ තියෙනවා නම් විතරයි. ඊට පස්සේ කැටගරි කියන එක යටතේ අපිට බලා ගන්න පුළුවන් අපේ මේ වීඩියෝ එක මොන කැටගරි එක යටතේද තියෙන්නේ කියලා. එතනොත් ඔයාලගේ වීඩියෝ එකට ගැලපෙන කැටගරි එකක් ඔයාලා තෝරලා දෙන්න. ඊට පස්සේ කමෙන්ට්ස් ඇන්ඩ් රේටින්ග්ස් කියන එක යටතේ අපිට මෙන්න මේ විදිහ ඔප්ෂන් ටිකක් තියෙනවා. අපි ඒවා ගැන අර අප්ලෝඩ් ඩිෆෝල්ට් කියන එක යටතේ කතා කරා. ඊට පස්සේ අපි යන් මෙතනින් ටිකක් උඩට අපි ගියාම බලා ගන්න පුළුවන් මෙතන end screen කියලා එකක් තියෙනවා. end screen එකට ගියාම මෙන්න මේ විදිහට ඔප්ෂන් කිහිපයක් අපිට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට කැමති ඔප්ෂන් එකක් තෝරගෙන මේ විදිහට ඔයාලගේ end screen එක හදා ගන්න පුළුවන්. මෙතන ඔයාලගේ channel එකේ playlist එකක්, වීඩියෝ එකක්, එහෙම නැත්නම් ඔයාලගේ යාළුවෙක්ගේ channel එකේ playlist එකක්, වීඩියෝ එකක් මේ විදිහට add කරගන්න පුළුවන් මෙතන. මේ විදිහට ඔයාලා කැමති විදියකට මේක add කරගෙන ඉවර වෙලා උඩ තියෙන save button එක දෙන්න. ඊට පස්සේ මේ විදිහට මේක save වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඊළඟට අපි යන් ඊළඟ option එකට. ඒ තමයි cards කියන option එක. මේකෙන් හදාගන්නේ ඔයාලා දකින්න ඇති YouTube වීඩියෝ එකක් බලද්දී YouTube වීඩියෝ එකේ උඩින්ම පොඩි කාඩ් කිහිපයක් වැටෙනවා. අන්න ඒ කාඩ් ටික තමයි මෙතනින් හදාගන්න ඕනේ. මෙතනිනුත් ඔයාලට පුළුවන් ඔයාලා කැමති playlist එකක්, channel එකක්, වීඩියෝ එකක් මේකට add කරගන්න. ඒකට ඔයාලගේ channel එකකුත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ යාළුවෙක්ගේ, දන්න කෙනෙක්ගේ වීඩියෝ එකක් උනත් මේකට add කරගන්න පුළුවන්. මම මේ විදිහට මගේ channel එකේ වීඩියෝ කිහිපයක් මේකට add කරගන්නවා. මේ කාඩ් ඇතුළත් කරද්දී අපිට add කරන්න පුළුවන් උපරිම කාඩ් 5ක් විතරයි. ඒකින්ද ඔයාලට වැදගත් වෙන දේවල් හොඳට තෝරලා බලලා මෙන්න මේ කාඩ් විදිහට add කරගන්න ඔයාලට පුළුවන්. හරි දැන් මම මේ විදිහට මගේ වීඩියෝ එකට කාඩ් 5කුත් add කරගෙන තියෙන්නේ. ඔයාලා මේ විදිහට ඔයාලගේ අවශ්‍ය විදිහට මේ කාඩ් 5 add කරගෙන ඉවර වෙලා save කියන එක දෙන්න. හරි දැන් අපේ වීඩියෝ එකේ සියලුම settings හදාගෙන ඉවරයි. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් මේ save කියන එක දීලා අපේ වීඩියෝ එක save කරගන්න. දැන් අපි පොඩ්ඩක් මේ වීඩියෝ එක play කරලා බලමු. අපේ වීඩියෝ එකේ අපි හදාගත්ත දේවල් මොන විදිහටද අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. මේ විදිහට අපිට අපේ description එක බලා ගන්න පුළුවන්. ඒ වගේම අපේ hashtag ටිකත් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලා දකින්න ඇති මෙන්න මේ hashtag ගොඩේ එක තැනක මේක සුදු පාට වෙලා තිබ්බා. ඔයාලා මගේ hashtag එහෙම නැත්නම් මේ tag හදන වීඩියෝ එක බැලුවා නම් ඔයාලට මතක ඇති මම මෙන්න මේ tag ඇතුලේ වෙන කිසිම සලකුණක් තියන්න එපා කිව්වා. මෙතනදී මෙන්න මේක වෙලා තියෙන්නේ ඔයාලට පේනවා ඇති T අකුරට එහා පැත්තේ උඩුකමාවක් වැටලා තියෙනවා. ඒක තමයි ඉතින් එහාට මේක සුදු පාට වෙලා තියෙන්නේ. ඒකින්ද ඔයාලා මේ tag හදද්දී අනිවාර්යයෙන්ම මෙන්න මේ tag ඇතුළට tag අතරට වෙන කිසිම සලකුණක් ඇතුළත් නොවන විදිහට ඔයාලගේ tag එක හදාගන්න. ඊට පස්සේ අපි ආයෙත් බලමු මේකේ description එක. ඔයාලට පේනවා ඇති අර සුදු පාට වෙලා තිබ්බ එක මේ වෙද්දී නැති වෙලා තියෙනවා කියලා. මේ විදිහට තමයි සාර්ථකව අපිට YouTube channel එකට අපේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. මෙන්න මේ YouTube වීඩියෝ එකක් නිවැරදිව අපේ channel එකට අප්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා. ඒ වගේම YouTube channel එකක් කරන ඔයාලට මෙන්න මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. end screen, ඒ වගේම වීඩියෝ කාඩ්, description, ඒ වගේම මේ ඇතුළුව සියලුම දේවල් ඒ කියන්නේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරද්දී අපි සැලකිලිමත් විය යුතු සියලුම දේවල් පිළිබඳව
දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. ඒ වගේම වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. පිටෑපැත්තේ තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත්, Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්නත්, Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.